මම හදන්න යන්නේ ඥානකථා. අපි බලමු ඥානකථා හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා. සීනි ග්‍රෑම් 120යි. ලොකු බිත්තර එකක් අවශ්‍ය වෙනවා අපිට. බේකින් පවුඩර් තේ හැඳි 2යි. වැනිලා තේ හැඳි 1යි. මම මෙතනදී මාගරීන් ග්‍රෑම් 50ක් අරගෙන තියෙනවා. ඒ වගේම පාන් පිටි ග්‍රෑම් 250යි. වෙනම සීනි ස්වල්පයක් අවශ්‍ය වෙනවා අපිට. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම අපි මාගරීන් ග්‍රෑම් 50 බෝල් එකකට දමා ගන්න ඕනේ. දැන් අපි මාගරීන් ග්‍රෑම් 50 මේ ආකාරයට හොඳින් බීට් කරගන්න ඕනේ ක්‍රීම් එකක් වෙනතුරු. මම විනාඩි 2 කාලයක් පමණයි මෙතනදී බීට් කරේ. දැන් අපිට පුළුවන් සීනි ටික ටික එකතු කරගන්න. මම මෙතනදී පාවිච්චි කරේ තරමක් කුඩා සීනි කැට. ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා බටර් සමග ඉක්මනින් මිශ්‍ර කරගන්න පුළුවන් නිසා. දැන් අපිට පුළුවන් ඉතුරු සීනි ටිකත් එකතු කරගනිමින් හොඳින් බීට් කරන්න. මම විනාඩි 3ක කාලයක් පමණයි බටර් සීනි බීට් කරගත්තේ. මේ ආකාරයට හොඳින් බීට් කරගන්න ඕනේ. දැන් මම බිත්තරේ එකතු කරගන්නවා. බිත්තරේ එකතු කරගෙන හොඳින් බීට් කරගන්න ඕනේ මේ ආකාරයට. දැන් සීනි කැට හොඳින් දිය වෙලා තියෙන්නේ. මේ වෙලාවේදී අපිට පුළුවන් වැනිලා තේ හැඳි එකත් එකතු කරගන්න. එකතු කරගෙන හොඳින් බීට් කරගන්න. ඊට පස්සේ අපි පෙනේරයක් ආධාරයෙන් පාන් පිටි ග්‍රෑම් 250යි බේකින් පවුඩර් තේ හැඳි 2යි මේ ආකාරයට හොඳින් හලා ගන්න ඕනේ. මම මෙතනදී පාවිච්චි කරේ පැකට් කරපු පාන් පිටි. දැන් මම ස්පැචුලා එකක් ආධාරයෙන් පිටි ටික බැටර් එකක් සමග මිශ්‍ර කරගන්නවා. ඔයාලට පුළුවන් අතින් උනත් මේක මිශ්‍ර කරගන්න. මට වඩාත් පහසුයි කියලා හිතන ස්පැචුලා එක. ඒක නම් මේ වෙලාවේදී ස්පැචුලා එක පාවිච්චි කරේ. දැන් බැටර් එකත් එක්ක පාන් පිටි ටික හොඳින් මිශ්‍ර වෙලා තියෙන්නේ. ඥානකථා හදන්න අවශ්‍ය ඩෝ එක දැන් අපි හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඩෝ එකෙන් කුඩා කොටසක් අරගෙන මේ ආකාරයට රවුම් කර කුඩා බෝලයක් සාදා ගන්න ඕනේ. පුළුවන් මේ වගේ පොඩ්ඩක් තද කරලා ඥානකථා වලට අවශ්‍ය හැඩය සාදා ගන්න. මේ තියෙන අපි හෙද්දිට හදාගත්ත ඥානකථා අවසානයේදී අපි කරන්න ඕනේ හදාගත්ත ඥානකථා උඩට මේ විදිහට සීනි තවර ගන්න ඕනේ. මම මේ වෙලාවේදී oven එක සෙල්සියස් අංශක 150 විනාඩි 15ක් ප්‍රී හීට් වෙන්න දාලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් සීනි තවරගත්ත ඥානකථා ටික මේ ආකාරයට බේකින් ට්‍රේ එක මත ප්‍රවේශමෙන් තියාගන්න. දැන් මම සෙල්සියස් අංශක 150 උෂ්ණත්වයේම විනාඩි 30ක් මේ ඥානකථා ටික බේක් කරගන්නවා. මේ තියෙන්නේ විනාඩි 30කට පස්සේ බේක් කරගෙන ඉවර වුණ ඥානකථා. ඉතින් ඔයාලටත් පුළුවන් මම මේ හැදුවා වගේ ගෙදරදීම ඥානකථා හදලා රස බලන්න. හරිම ලේසියෙන් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ ඥානකථා රෙසිපි එක. ඔයාලත් හදලා රස බලන්න.